Voice of Parliament from TBC. සංකයන් රාසමානික මන්ත්‍රීතුමා විනාඩි 8යි. Thank you, Honorable Deputy Speaker. Today in this House, as we debate about some of the government notifications on National Gem and Jewellery Authority Act, Foreign Exchange Act and Sri Lanka Export Development Act, it's important to understand that all these things that relate to foreign exchange don't just depend on things that we do, such as I have seen that taxes have been changed and so on and so forth. And this economy depends on a lot more things than what we decide inside the country. Before I get on to that, just a few doubts that people had about these matters that I'd like to say in Sinhala. ඇත්තටම මේ රත්නපුර දිස්ත්‍රික්කයේ මම දැක්කා මේ ජෙම් ඇන්ඩ් ජුවෙලරි ගැන කුළුණක් හදනවා කියලා. මම දැන් ජනතාවට ලොකු බයක් තියෙනවා මේ කුළුණත් ඇවිල්ලා අර කොළඹ නෙළුම් කුළුණ වගේ වෙයි කියලා. මොකද it could also become a white elephant with 348 million of money spent from the Gem Corporation, because it would be better off if it's built somewhere closer to the airport, because that will be a safety issue as well. And there's also taxes about 50% for Palmyra based arak and 70% for toddy, I think. But in Jaffna, if you see, there are so many Palmyra trees which are not even being used. යාපනයේ තියෙන තල් ගස් වලින් මේ වගේ දේවල් නිකුත් කරන්න, නිෂ්පාදනය කරන්න තව මේ රජේ උනන්දු වෙන්න ඕනේ කියලා මම මේ අවස්ථාවේ කියන. හැබැයි මේ Foreign Exchange Act එක ගැන කතා කරනකොට Foreign Exchange Act එකත් එක්ක මේ දවස්වල සමගාමීව යනවා ජෙනීවා වල මානව හිමිකම් කොමිසම. මේ මානව හිමිකම් කොමිසම කියන්නේ ඇත්තරම මේ දැන් ලංකාවේ මානව හිමිකම් කොමිසම කියන්නේ ලංකාවට විරුද්ධ මානව හිමිකම් කොමිසමක් බවට තමයි මේක ලංකාවේ ජනතාවට පෙන්වන්නේ. ඇත්තරම ලංකාවේ සිදුවෙන මානව හිමිකම් උල්ලංඝනය කිරීම නවත්තන්න ඕනේ කියන එක තමයි අපේ පරමාර්ථය. මානව හිමිකම් කියන්නේ සිංහල දෙමළ මුස්ලිම් හැමෝටම අයිති දෙයක්. අපි දන්නවා මේ ලංකාවේ දැන් ඉන්න අග්‍රාමාත්‍යතුමා තමයි ඉස්සෙල්ලාම මානව හිමිකම් උල්ලංඝනය පිළිබඳව අපිට පෙන්නලා දීලා තියෙන්නේ මේ ලංකාවේ ඉන්න ජනතාවට මෙහෙම දෙයක් තියෙනවා කියලා, ජෙනීවා කියලා දෙයක් තියෙනවා කියලා. ඉතින් ඇත්තටම මේ මානව හිමිකම් ගැන කතා කරනකොට 2009 යුද්ධය අවසාන යුද්ධ වෙච්ච කාලේ සිදුවෙච්ච මානව හිමිකම් ගැන ගොඩක් මානව හිමිකම් ගැන ගැටලු තියෙනවා. හැබැයි ඊට අමතරව රතුපස්වල සිදුවීම, වැලිකඩ සිදුවීම, වැලිකඩ ෂූට් අවුට් එක, ඊට අමතරව මේ ළඟදී සිදුවෙච්ච මහර බන්ධනාගාරයේ සිදුවීම, ජනාසා බෙරියල්, මේ වගේ මානව හිමිකම් කියන එක මේ ලංකාවේ සියලු දෙනාටම පොදු දෙයක්. මොකද ලංකාව අද ගත්තොත් එහෙම ලංකාවේ ඉන්න තරුණ තරුණියන් ගත්තොත් එහෙම ගොඩක් තරුණ තරුණියන් කියන්නේ ඇහුවොත් එහෙම අපි කැනඩා යන්න කැමති, නැත්නම් ඕස්ට්‍රේලියා යන්න කැමති, යුරෝපයට යන්න කැමති. මං හිතන්නේ ඉතින් මෙහි ඉන්න മന്ത്രിවරුන්ගේ ඇමතිවරුන්ගේ ගොඩක් මුදල් තියෙන ව්‍යාපාරිකයන්ගේ පුතාලට දුවලට විදේශගත වෙලා තමන්ගේ ජීවිතයක් විදේශ රටක පටන් ගන්න පුළුවන්. හැබැයි ලංකාවේ ජීවත් වෙන ඉතාමත් යට පහත් මට්ටමේ ආදායම් තියෙන පවුල් ළමයි තාසයි කැනඩා යන්නේ. ඇයි ඒ කැනඩා යන්න ආස? අපි හිතලා බැලුවොත් එimhe කැනඩා වගේ රටවලට යන්න ආස. මොකද කැනඩා වගේ රටවල මානව හිමිකම් තියෙනවා. ඕස්ට්‍රේලියා වගේ රටවල මානව හිමිකම් වලට කරු කරන රටක්. ඉතින් රටවලදී ඇත්තටම අපිට මේ මානව හිමිකම් කියන දේ නැතුව මං හිතන්නේ නැහැ ලංකාවේ ආර්ථිකයක් කියලා දෙයක් හදන්න පුළුවන් කියලා. මොකද ලංකාවේ ආර්ථිකේ මානව හිමිකම් කියන දේ ඒක දෙකම එකට යන දෙයක්. දැන් අද බැලුවොත් එහෙම ලංකාවට ආධාර දෙන රටවල් 1980 ගණන් වලින් පස්සේ ලංකාවට කිසිම රටක් ආධාරයක් දීලා නැහැ. හරි, ඒ කියන්නේ බටහිර රටවල් වලින් කිසිම ආධාරයක් ලැබෙන්නේ නැහැ. දැන් මේ මානව හිමිකම් කොමිසමේ ඉදිරි අනාගතයේදී අපි මානව හිමිකම් වලට අපි ගරු කරන්නේ නැත්නම් ඉදිරි අනාගතයේ GSP+ වගේ දේවල් උනත් අයින් කරොත් එහෙම ලංකාවේ බ්‍රැන්ඩික්ස් MS වගේ ආයතනවල තියෙන සේවකයන්ගේ තත්ත්ව ගැන හිතලා බලන්න. මොකද අපි මේ ලංකාවට විරුද්ධව, ඒ කියන්නේ මේ මානව හිමිකම් කියන දේ දේශපාලනීකරණය කරලා තියෙන නිසා තමයි මම මෙතන කියන්නේ. මොකද ලංකාව අපි වුණත් ලංකාවේ ජීවත් වෙනකොට අපි සතුටු වෙන්න ඕනේ. ලංකාව කියන්නේ මානව හිමිකම් වලට රෙස්පෙක්ට් කරන රටක්. අපේ ජාත්‍යන්තරයේ අපිට තියෙන එහෙම ඉමේජ් එකක්. එහෙම නැතුව දැන් බලන්න මේ මම දැක්ක ෆයිනෑන්ෂල් ටයිම්ස් ආටිකල් එක තියෙනවා. අජිත් නිවර් කබ්‍රාල් මහත්මයා එළියට ගියා. නැත්නම් එතුමා දැන් කිව්වට වඩා වෙනස් හාත්පසින්ම වෙනස් දෙයක් තමයි ෆයිනෑන්ෂල් ටයිම්ස් පත්තරේ තියෙන්නේ 23 වෙනිදා පෙබරවාරි මාසයේ පත්තරේ. ඒකේ කියනවා මැයි මාසෙදී ඩොලර් එක රුපියල් 200ට යනවා කියලා. ඉතින් ඩොලර් එක රුපියල් 200ට මැයි මාසෙදී යන්නේ මේ ඉම්පෝර්ට් උත් නවත්තලා තියෙනකොට. කවදා හරි දවසක අපිට ඉම්පෝර්ට් ආයෙ පටන් ගන්න වෙනවා. එතකොට ඩොලර් එක තව ක්‍රෑෂ් වෙනවා. දැන් අපේ රෙවෙනියු දැන් එතුමා කිව්වට වඩා හාත්පසින්ම වෙනස් දේවල් මේකේ තියෙන්නේ. මොකද මිලියන ඩොලර් බිලියන 450ක් මම හරි රුපියල් හරි මට 450 මට ආටිකල් එක අතේ නෑ. බිලියන 450ක් අපේ රෙවෙනියු එකෙන් අඩුයි. මේ පාර අපිට අපි බලාපොරොත්තු වෙනට වඩා. ඊට අමතරව ICRA ක්‍රෙඩිට් රේටින් ඒජන්සි එකෙන් කියලා තියෙනවා ඩොලර් බිලියන 2.3ක් අපිට මේ ළඟදිම
අවශ්‍ය වෙනවා ඒකට චීනෙත් එක්ක බයිලැටරල් ඇග්‍රීමන්ට් එකක් කරලා ඒකෙන් ඩොලර් බිලියන දෙයක් වෙනවා කියන්නේ තව ඉදිරි අනාගතයේදී චීනෙට තව කොහරි කෑල්ලක් අපිට දෙන්න වෙයි. We are going to fall into another debt trap. We have already given some in south. We are going to give in the port city. We are going to, and I saw discussions that in the north as well, that they were talking about giving some islands. So is this what we want to go to? එහෙම බැලුවම අපේ ෆොරින් සෙක්‍රටරි අපේ විදේශ ෆොරින් සෙක්‍රටරිගේ ස්ටේට්මන්ට් එකේ මෝර්නිං පුවත්පතේ කියලා තියෙනවා රටවල් විනාඩි 2යි මන්ත්‍රීතුමා විනාඩි 2යි රටවල් 21ක් ශ්‍රී ලංකාවට සපෝට් කරලා කතා කරා කියලා ඒකේ එක බටහිර රටක්වත් නැහැ. ඉතින් අපිට ඇත්තටම ඉදිරි අනාගතේ යනකොට අපිට බටහිර රටවල් වල සපෝට් එක නැතුව මේ ලංකාවේ ආර්ථිකය හදන්න බෑ. අපි ලංකරන් ඉන්නේ එරිත්‍රා වගේ රටවල. එරිත්‍රා කියන්නේ 1993න් පස්සේ ඡන්දයක් තිබුණ නැති රටක්. ඒක නිසා අපි ඇත්තටම දැනගන්න ඩෙමොක්‍රසි කියන්නේ ඩෙමොක්‍රසි නැති රටවල වල බබාලා හදන්න මේ පර්මිෂන් නැහැ. Facebook නැහැ. YouTube නෑ, Instagram නෑ, Google නෑ. ඉතින් අපේ රටේ ඉන්න ජනතාවට මං හිතන්නේ එහෙම ජීවත් වෙන්න පුළුවන් කියලා. හැබැයි ජනාධිපතිතුමා මම දැක්ක මේ ඊයේ පෙරේද ගම සමදක පිළිසද්දරද මොනවද කියලා තියෙනවා. එතුමා පාස්, එතුමාට PhD එකකුත් තියෙනවා. දැන් මේ දෙවනි PhD එකට වැඩ ගන්න කියලා. ඇත්තටම එතුමා දැනගන්න ඕනේ මේ රට හදනවා නම් ඉස්සෙල්ලා එතුමා මේ මානව හිමිකම් ගැන ඉස්සෙල්ලා මොන්ටසූරියට යන්න ඕනේ. මොකද PhD එකට කලින් මොන්ටසූරියකට ගිහිල්ලා මානව හිමිකම් වල රෙස්පෙක්ට් කරන රටක්. මොකද බලන්න දවසින් දවසට කියන දේවල් රටක නායකයෙක් කියන දේකට රෙස්පෙක්ට් එකක් තියෙන්න ඕනේ. එදා අගමැතිතුමා කියනවා ජනාසබෙරියලකට පර්මිෂන් දෙනවා කියලා ආපහු කියනවා ඒක නෑ කියලා. ඉතින් ඒ වගේ තමයි දැන් මේ මානව හිමිකම් කොමිසමත් එක්ක මේ ළඟදී මේ ගියේ පෙරේද දවස් ටිකක් බැලුවොත් එහෙම පළාත් සභා මැතිවරණේ තියෙනවා කිව්වා. අතුරුදහන් වෙච්ච කට්ටිය නෑ කියලා කියපු රටක අතුරුදහන් වෙච්ච පුද්ගලයන්ගේ පවුල් හම්බ වෙනවා කියලා ජනාධිපතිතුමා කියලා තියෙනවා. ඊට අමතරව මානව හිමිකම් ගැන හොයලා බලන්න කොමිසමක් පත් කරලා තියෙනවා. ඉතින් මේ වගේ විහිළු කරන්න හොඳ නැහැ. මොකද අපේ රටේ තියෙන ඉමේජ් එක තමයි මේකෙන් බලපාන්නේ. මොකද සාමාන්‍යයෙන් රාජ්‍ය නායකයෙක් දෙයක් කිව්වම ඒ රටේ ඒක රෙස්පෙක්ට් එකක් තියෙන්න ඕනේ. දැන් මේ දැන් කියලා තියෙනවා ජූනි මාසෙදී පළාත් සභා ඡන්දේ තියෙනවා කියලා. දැන් ජූනි මාසෙදී පළාත් සභා ඡන්දේ තිබ්බේ නැත්තම් ඉතින් ඒක නිසා මේ රටේ ඉන්න අපි මේ ශ්‍රී ලාංකිකයන් වශයෙන් අපි මානව හිමිකම් වලට ගරු කරන රටක් වෙනවා. අද බලන්න ලංකාවේ හැම තැනම උද්ඝෝෂණ. මොන හරි දෙයකට ලංකාවේ උද්ඝෝෂණයක් කරන. ඒක නිසා අපි මේ කතා කරන මේ කරුණා කරලා මේ මානව හිමිකම් කොමිසම කියන එක දේශපාලනීකරණය කරන්නේ නැතුව අපි මොන හරි ලංකාව මානව හිමිකම් වලට ගරු කරන රටක් කියලා. එතකොට තමයි ලංකාවත් ඇවිල්ලා ලංකාවේ ඉන්න තරුණ තරුණියන්ටත් කැනඩා යන්න ආසාවක් තියෙන්න ඕනේ නැහැ. ලංකාව කැනඩා වගේ රටක් නැත්නම් ලංකාව ඕස්ට්‍රේලියා වගේ රටක් කියලා අපි මාරු කරන්න ඕනේ. එහෙම නැති වුණොත් එහෙම ඉදිරි අනාගතයේදී මේ රට මේ රට දැන් මේ යන මේ රණ විදිහට මිලිටරයිසේෂන් එක ලංකාවත් මියන්මාර් වගේ තත්ත්වයකට යන්න හොඳ නැහැ කියන එක තමයි මගේ කැමැත්ත. ඒක නිසා කරුණා කරලා දැන්ම තීරණය කරන්න මේ අපි ලංකාව මානව හිමිකම් වලට රෙස්පෙක්ට් කරන අපිත් ඒ වගේම අපි එක රටක්වත් තරහ කරගන්නේ නැතුව ලංකාවේ ආර්ථිකය හදනවා නම් මානව හිමිකම් වලට රෙස්පෙක්ට් කරන තාම it's still not too late. So thank you. ස්තුතියි. ගරු අපේ ස්ථිර කරනවා. කෝකිලාර සොනි මන්ත්‍රීමිය. ගරු රාජකෘෂ්ණ මන්ත්‍රතුමා ඔබතුමාට මිනිත්තු 7ක කාලයක් තියෙනවා. මිනිටු 7ක කාලයක් තියෙනවා. මිනිටු 10ක් තමයි තිබුණේ. அது இன்று தலைமை தாங்கும் உறுப்பினருக்கு எனது நன்றியை தெரிவித்துக் கொண்டு விசேஷமாக ரத்தினக்கல் அகழ்வு என்ற அடிப்படையிலே நூரெலிய பகுதியிலும் ரத்தினக்கல் அகழ்வு புகவந்தலா பகுதியிலே அதிகமாக நடைபெறுவதை அவதானிக்கக்கூடியதாக இருக்கின்றது. புகவந்தலா பகுதியிலே மத்திய மாகாணத்திலே அதாவது நூரெலிய மாவட்டத்திலே அதிகமான ரத்தினக்கல் கிடைக்கின்ற ஒரு இடமாக இருக்கின்றது. ஆனால் அந்த இடங்களிலே ஒவ்வொரு வருஷமும் டெண்டர் செய்து அந்த ரத்தினக்கல் அகழ்வு வேலைகளை செய்யும் பொழுது வேறு வேறு மாவட்டங்களிலிருந்து வேறு வேறு மாநிலங்களிலே இருந்து வந்து செய்கின்றார்களே தவிர அந்த பகுதி மக்களுக்கு எந்த விதமான லாபமும் கிடைப்பதில்லை என்பதை நாங்கள் இந்த நேரத்திலே சொல்ல வேண்டும். அதே நேரத்தில் அதிகமான ரத்தினக்கல் அங்கே கிடைக்கின்றதனால் இந்த ரத்தினக்கல் அகழ்வு ஏற்பட்டு பட்டை தீட்டி அதை விலை செய்வதற்கான விஷயங்களை புகவந்தலாவிலே ஒரு சென்டர் அமைத்து செய்யும்படி நான் கௌரவ அமைச்சர் அவர்களை கேட்டுக்கொள்ள விரும்புகின்றேன். அதே நேரத்தில் மலையகத்திலே இன்று பல்வேறு பிரச்சனைகள் உருவாகி இருப்பதை நாங்கள் அவதானிக்கக்கூடியதாக இருக்கின்றது. விசேஷமாக நூரெலிய மாவட்டத்திலே அம்பகமுவ பகுதியிலே இருக்கின்ற ஓல்டன் தோட்டத்திலே கடந்த கிட்டத்தட்ட 32 நாட்களாக இப்பொழுது அங்கு தொடர்ந்து வேலை நிறுத்தம் செய்யப்பட்டு வருகின்றது.
தொழிலாளர்களுக்கும் அங்கே இருக்கின்ற நிர்வாகத்திற்கும் இடையிலே ஏற்பட்ட பிரச்சனை காரணமாக இந்த தொடர் வேலைநிறுத்த போராட்டம் நடந்து கொண்டிருக்கின்றது. அதே நேரத்தில் கிட்டத்தட்ட 8 தொழிலாளர்கள், பெண் தொழிலாளர்கள் இன்று சிறையில் இருப்பதையும் நாங்கள் இந்த சபையிலே சுட்டிக்காட்ட விரும்புகின்றேன். நான் காலையிலே அமைச்சர் ரமேஷ் பத்ரனா அவர்களுக்கு இந்த விஷயத்தை நான் சொல்லியிருக்கின்றேன். அதாவது நிர்வாகம் அந்த அங்கே இருக்கின்ற துரைமார் அங்கே இருக்கின்ற தொழிலாளர்களை அடித்ததன் காரணமாக ஆரம்ப நிகழ்வு ஏற்பட்டிருக்கின்றது. அதற்கு பிறகு தொழிலாளர்களுக்கும் தோட்ட நிர்வாகத்துக்கும் ஏற்பட்ட பிரச்சனை காரணமாக இந்த வேலை நிறுத்தம் தொடராக போய்கொண்டிருக்கின்றது. ஆகவே இதை உடனடியாக தீர்த்து வைப்பதற்கு ஏசிஎல் மூலமாக தீர்த்து வைப்பதற்கான நடவடிக்கை எடுக்கப்பட்ட போதிலும் கம்பெனிகள் இதற்கான வரவில்லை என்பதையும் அவர்கள் தான் தோன்றித்தனமாக நடக்கின்ற காரணத்தினால் இந்த பிரச்சனைகள் மேலோங்கி கொண்டிருப்பதை நாங்கள் அவதானிக்கக்கூடியதாக இருக்கின்றது. அண்மையிலே இந்த தோட்டத்திலே ஏற்பட்ட பிரச்சனை காரணமாக ஹட்டன் நீதிமன்றத்திலே வழக்கு தாக்கல் செய்யப்பட்டு அந்த வழக்கிலே பேசிக்கொண்டிருக்கும் பொழுது அங்கு வந்திருந்த பிரபல சட்டத்தரணி, நினைக்கிறேன் ஜனாதிபதி சட்டத்தரணி ஒருவர் சொல்லியிருக்கின்றார், நூரெலிய பகுதியிலே பயங்கரவாதம் தலை தூக்கி இருக்கின்றது, எல்டிடி இங்கேயும் இருக்கின்றது என்ற கோதாவிலே அவருடைய வாதம் அங்கு அமைந்திருப்பதை நாங்கள் அவதானிக்கக்கூடியதாக இருக்கின்றது. ஆகவே இன்று தொழிலாளர்களை பயங்கரவாதிகளாக சுட்டிக்காட்டி அந்த பயங்கரவாதிகளுக்கு எதிரான போராட்டம் இருக்கின்றது என்பதை காட்டுவதற்காக இப்படி ஒரு நாடகத்தை சித்தரித்து இப்பொழுது தோட்ட கம்பெனிகள் செய்வதை நாங்கள் அவதானிக்கக்கூடியதாக இருக்கின்றது. அந்த வகையிலே தான் கடந்த வாரம் தோட்ட துறைமார்கள் எல்லோரும் ஒன்று சேர்ந்து ஹட்டனிலும் பண்டாரவளையிலும் முதலாக நான் நினைக்கின்ற இலங்கையிலே முதலாக தோட்ட துறைமார்கள் தோட்ட தொழிலாளர்களுக்கு எதிராக ஒரு போராட்டத்தை நடத்தியதை நாங்கள் அவதானிக்கக்கூடியதாக இருக்கின்றது. ஆகவே இவ்வாறு தோட்ட மக்களை அச்சுறுத்தி அவர்களை அடக்கி அந்த காலத்திலே வெள்ளைக்காரர்கள் செய்தது போல செய்கின்ற ஒரு கோதாவிலே இன்று தோட்ட கம்பெனிகளும் அரசாங்கமும் இணைந்து செயல்படுகின்றதா என்ற சந்தேகம் எங்களுக்கு இப்பொழுது எழுகின்றது. ஆகவே இந்த மாதிரியான விஷயங்களை உடனடியாக நிறுத்த வேண்டும், அதற்காக நடவடிக்கையை அரசாங்கம் எடுக்க வேண்டும் என்பதை நான் இந்த சபையிலே கூறிக்கொள்ள விரும்புகின்றேன். அதுபோல அண்மையிலே ராகலை பகுதியிலே மாகுடுகல என்ற தோட்டம், அதாவது மசுரட்டா பிளான்டேஷனுக்கு உட்பட்ட மாகுடுகல என்ற தோட்டத்திலே கிட்டத்தட்ட 200 ஏக்கர் 198.24 ஹெக்டேர் அங்கு காணி இருக்கின்றது. கிட்டத்தட்ட 200 தொழிலாளர்கள் அங்கு வேலை செய்கின்றார்கள். 2016ஆம் ஆண்டு இந்த மத்ரட்டா பிளான்டேஷன் கம்பெனி இதை சப்லீஸ் பண்ணி இருக்கின்றது செரண்டிபிட்டியா பிளான்டேஷன் என்ற கம்பெனிக்கு. ஆகவே அந்த கம்பெனி எடுத்த நாள் முதல் இன்று வரை அந்த தோட்டத்தை அபிவிருத்தி செய்வதற்கான நடவடிக்கை எதுவுமே எடுக்கவில்லை. இதன் காரணமாக பல்வேறு போராட்டங்களிலே தொழிலாளர்கள் ஈடுபட்டு வந்த காலகட்டத்திலே தான் இப்பொழுது புதிதாக தோட்டப்பகுதியிலே ஒரு புதிய அறிமுகம் வந்திருக்கின்றது. அதாவது ஓய்வு பெற்ற இராணுவ அதிகாரிகளை அங்கு கொண்டு வந்து அந்த தோட்டங்களிலே அட்வைசராக, அதாவது ஆலோசகர்களாக நியமித்து அதன் மூலமாக அந்த மக்களுக்கு அச்சுறுத்துகின்ற ஒரு நிலையை இன்று ஏற்படுத்தி இருக்கின்றார்கள். ஆகவே இந்த நடவடிக்கை தோட்டங்களிலே ஆரம்பிப்பது இதுதான் முதல் தடவை. இவ்வாறு தோட்டங்களிலே இதை ஆரம்பித்தால் எதிர்காலத்திலே தோட்ட தொழிலாளர்களுடைய பிரச்சனை அல்லது அந்த அவர்களுடைய நடவடிக்கை வேறு விதமாக இருக்கும் என்பதையும் நான் இந்த சபைக்கு சுட்டிக்காட்ட விரும்புகின்றேன். ஆகவே இதையெல்லாம் ஒட்டுமொத்தமாக பார்க்கும் பொழுது 1000 ரூபாய் அடிப்படை சம்பளம் என்ற பிரச்சனை இந்த தோட்டங்களிலே, அதாவது தோட்ட தொழிலாளர்களால் உருவாக்கப்பட்ட பொழுது அதை எதிர்ப்பதற்காக அல்லது அதை திசை திருப்பதற்காக இந்த கம்பெனிகள் எடுக்கின்ற ஒரு நடவடிக்கை தான் இது என்பதை நாங்கள் புரிந்து கொள்ள வேண்டியிருக்கின்றது. ஆகவே தொழிலாளர்களை அடக்கி வைத்தால், இராணுவங்களை கொண்டு வந்து அங்கு இறக்கிவிட்டால் இவர்கள் சம்பளம் கேட்க முடியாது, போராட்டங்கள் செய்ய முடியாது. ஆகவே இவர்களை நசுக்குவதற்கு இதுதான் சந்தர்ப்பம் என்ற நிலையிலே இன்று இந்த கம்பெனிகள் ஈடுபட்டு வருவதை நாங்கள் அவதானிக்கக்கூடியதாக இருக்கின்றது. ஆகவே இன்று அரசாங்கம் 1000 ரூபாய், அதாவது 900 ரூபாய் பிளஸ் 140 ரூபாய் வாழ்க்கை செலவு புள்ளிக்கேற்ற சம்பளத்தை கொடுக்குவதற்கு முன் வந்தாலும் இதை கொடுக்க விடாமல் செய்வதற்கான கம்பெனி நடவடிக்கைகள் இன்று இவ்வாறு இருக்கின்றது என்பதை நாங்கள் இந்த நேரத்தில் சுட்டிக்காட்ட விரும்புகின்றேன். அதே நேரத்தில்
அரசாங்கத்தினுடன் அனுமதியா அல்லது அரசாங்கத்தினுடைய வேலை திட்டமா என்று இது தெரியவில்லை. இப்பொழுது புதிதாக இந்த இராணுவம் அங்கு வந்து இடம்பெறுவதை நாங்கள் அனுமதிக்க முடியாது. ஆகவே தோட்ட தொழிலாளர்களுடைய எண்ணங்களை புரிந்து கொண்டு அந்த மக்களை நசுக்குவதற்கான ஏற்பாடுகள் நீங்கள் செய்யக்கூடாது. இதே காலகட்டத்திலே தான் வடகிழக்கு மக்களையும் அந்த காலத்திலே இராணுவம் ஈடுபட்டு இராணுவத்தினுடைய அசம்பாவித போக்குகள் காரணமாகத்தான் அங்கும் அந்த யுத்தம் ஏற்படுவதற்கு காரணமாக அமைந்திருந்தது. ஆகவே இதை தவிர்த்து கொள்ள வேண்டும். அந்த மக்கள் சுதந்திரமாக வாழ்வதற்கு, சந்தோஷமாக வாழ்வதற்கு, தங்களுடைய உரிமை போராட்டங்களை ஜனநாயக முறையிலே எடுத்து செல்வதற்கு அவர்களுக்கு வாய்ப்பளிக்க வேண்டும். அல்லாவிட்டால் பல்வேறு பிரச்சனைகளுக்கு எதிர்காலத்திலே முகம் கொடுக்க வேண்டிய சூழ்நிலை ஏற்படும் என்பதையும், இந்த வெளி தோட்டங்களிலிருந்து இந்த தோட்டங்களுக்கு இன்று சேவகர்களை கொண்டு வந்து தோட்ட தொழிலாளர்களை வெளி மாவட்டங்களில் வெளி மாகாணங்களிலிருந்து தோட்டங்களில் இருந்து இங்கு கொண்டு வந்து கொழுந்து பறிக்கின்ற ஒரு சூழ்நிலையும் இன்று ஏற்பட்டிருக்கின்றது. இதுதான் இந்த ஓல்டன் எஸ்டேட்டிலே அண்மையாக நடைபெற்ற இந்த பிரச்சனைக்கு காரணமாக இருந்திருக்கின்றது. ஆகவே அந்த ஓல்டன் தோட்டத்து மக்கள் நிம்மதியாக வாழ்வதற்கும் அவர்களுடைய தொழிலாளர்களை விடுவிப்பதற்கு தோட்ட கம்பெனிகள் நடவடிக்கை எடுக்க வேண்டும் என்பதையும், அவர்களுக்கு மீண்டும் தோட்டத்திலே வேலையை அமர்த்துவதற்கு நடவடிக்கை எடுக்க வேண்டும் என்பதையும் இந்த நேரத்திலே நான் கேட்டுக்கொள்கின்றேன். சம்பந்தப்பட்ட அமைச்சர் அதே போல நாட்டினுடைய பிரதம மந்திரி இதற்கான நடவடிக்கை எடுக்க வேண்டும் என்பதையும் இந்த நேரத்திலே சுட்டிக்காட்ட விரும்புகின்றேன். நன்றி. ගරු මුචබරම්හන් මන්ත්‍රීතුමා ඔබතුමාට මිනිත්තු 6ක කාලයක් දෙන්න. ගරු සභාපතිතුමියනි, අද විශේෂයෙන්ම උදේවරුවේ අපි දන්නවා පාර්ලිමේන්තුවට සභාගත කළා. 2015යි 2019 කාලය තුල සිදුවයි කියන දේශපාලන පරිගැනීම් විමර්ශන කිරීමට ජනාධිපතිතුමා පත් කරපු කොමිෂන් වාර්තාව අද පාර්ලිමේන්තුවේ සභාගත කළා. නමුත් දැන් ඒක සභාගත කිරීමට ප්‍රථම ගරු සභාපතිතුමියනි, ඒ නිර්දේශ ක්‍රියාත්මක කරන්න ඒ වාර්තාව ගැන තිබෙන දේවල් අඩංගු දේවල් බලලා තව නිර්දේශ ක්‍රියාත්මක කළ යුතු ආකාරය ගැන පත් කරන්න ජනාධිපතිතුමා විශේෂ ජනාධිපති කොමිසමකුත් පත් කළා. ඒ කොමිතුමා පත් කළාට පස්සේ තමයි ජනාධිපතිතුමා පාර්ලිමේන්තුවට මේ කොමිසමේ පරිගැනීමේ දේශපාලන පරිගැනීම් පිළිබඳ ඒ කොමිෂන් වාර්තාව පාර්ලිමේන්තුවට අද සභාගත කළේ. ගරු සභාපතිතුමියනි, දැන් මේ වාර්තාව කියවගෙන යනකොට අපි දන්නවා මේ වාර්තාව පාර්ලිමේන්තුවට සභාගත කරන්නත් පෙර මේ වාර්තාවේ තිබෙන යම් යම් අඩංගු කරුණු මාධ්‍යවල වාර්තා වුණා. ඒ වගේම මේ වාර්තාවේ තිබෙන සමහරු කරුණු පිළිබඳව, විශේෂයෙන් මේ නඩු සම්බන්ධව ජනාධිපතිතුමා කැබිනට් එකට එතුමා කැබිනට් සංදේශයකුත් එතුමා ඉදිරිපත් කළා. මේ නඩු සම්බන්ධව ඒ ජනාධිපති කොමිෂන් සභාව ලබා තිබෙන වාර්තාවල් සම්බන්ධව. ගරු සභාපතිතුමියනි, දැන් මේක තුල ඒ ජනාධිපතිතුමා ඒ පත් කරපු කොමිෂන් වාර්තාවෙත් එතුමා කැබිනට් එකට ඉදිරිපත් කරපු ඒ සංදේශයනොත් එවකට හිටපු ආණ්ඩුවේ ඇමතිවරු හරි එයා ඇමතිවරු මෙන්ම විපක්ෂයේ හිටපු මන්ත්‍රීවරු එවැගේම රජයේ නිලධාරීන් විශාල ප්‍රමාණයක් ඔවුන්ව වග උත්තරකරුවන් කරලා තිබෙනවා. එවැගේම ජනාධිපතිතුමා පත් කරපු කොමිෂන් වාර්තාව තුල අද යම් යම් නඩු විභාගවලට මුහුණ දෙන වංචා දූෂණවලට ලක් වෙලා ඉන්න උදවිය, එවැගේම මුදල් අවභාවිතා පිළිබඳව ලක් වෙලා ඉන්න උදවිය, එවැගේම පැහැර ගැනීම් වලට චෝදනාවල් වලට ලක් වෙලා ඉන්න උදවියව ඒ කොමිසම මගින් නිදොස් කොට නිදහස් කර තිබෙනවා. එතකොට මේක බලවත් ලෙස මේ රටේ අධිකරණ පද්ධතියට, එවැගේම නීතිපති දෙපාර්තමේන්තුවට එක පැත්තකින් මේ කොමිසම අභියෝගයක් එල්ල කර තිබෙනවා. ගරු සභාපතිතුමනි, දැන් මේකේ තියෙන විශේෂම දේ තමයි, එතකොට මේ නඩු අද ඒ කොමිසම මගින් නිදහස් කර තිබෙන, නිදොස් කොට නිදහස් කරන්න කියලා ඒ සටහන් කරලා තියෙන නඩු බොහෝමයක් අද තවම අධිකරණයේ විභාග වෙමින් පවතිනවා. එතකොට අධිකරණයේ විභාග වෙමින් පවතින මේ නඩු තමයි මේ ජනාධිපතිතුමා පත් කරපු පරිගැනීමේ කොමිසම, දේශපාලන පරිගැනීමේ කොමිසම මගින් නිදොස් කර නිදහස් කර තිබෙන්නේ. එතකොට සභාපතිතුමනි, ඔවුන් ඇත්තටම අවංක නම්, ඔවුන් ඇත්තටම වැරදි කරලා නැත්තම්, ඔවුන් මේ වැරදි වලට සම්බන්ධ නම් ඇයි ඔවුන්ට ඔවුන්ගේ නිර්දෝෂභාවය අධිකරණ ඉදිරියේ ගිහිල්ලා ඔප්පු කරන්න බැරි? ඔවුන්ට පුළුවන් අධිකරණයට යන්න. මේ නඩු විභාග අධිකරණයේ පවතිනවා.
එතකොට ඒක අධිකරණ ඉදිරියට ගිහිලා තමන්ගේ නිර්දෝෂභාවය ඔප්පු කරගන්න බැරුව ජනාධිපතිතුමා තමන්ගේ හිතවතුන්ව සුද්ධ කරන්න චෝදනාවට ලක්වෙච්ච උදවිය බේරගන්න කොමිසමක් පත් කරලා තිබෙනවා. මිලන්න එල්ල කරනවා මේ වෙනකොට ඔබතුමා මේ දැන් කතා කරන්නේ දැන් මේ වෙලාවේ කතා කරන දෙයටත් පටහැනිව ඔබතුමාලා බොරු චෝදනා කරන්න එපා මන්ත්‍රීතුමා. ඔබතුමාලා තමයි මේ පහුගිය කාලේ මුජිබ රත්නායක මන්ත්‍රීතුමා ඔබතුමා මාතෘකාවට අනුව කතා කරන්න. මාතෘකාව තමයි අද මේ මාතෘකාවත් එක්ක හැම එකක්ම යන්නේ. එතුමන්ලා හැම එකක්ම තියෙන්නේ මේ මාතෘකාවත් එක්ක සම්බන්ධයි. ඉතින් මේ අද සභාගත කරපු දෙයක් එක මම මේ කතා කරන්නේ. ඒ හින්දා ගරු සභාපතිතුමනි දැන් එහෙම වැරදි කරලා නැත්තම් එහෙම තමුන්නාන්සලට මේ කැලෑ කොමිසම හරහා නිදහස් වෙන්න ඕනේ නැහැ. අධිකරණයේ ඉදිරියට ගිහලා නිදහස් වෙන්න පුළුවන්. ඒ අධිකරණයේ ඉදිරියට යන්න බය අය තමයි මේ කැලෑ කොමිසම මගෙන් නිදහස් වෙන්න යන්නේ. ඒ වගේම ගරු සභාපතිතුමනි ජනාධිපතිවරයා මේ කොමිසම පත් කරලා ඔවුන්ට මේ නිර්දේශ ලබා දීම තුල මේ නම් කරලා තියෙන උදවියව නිර්දේශ ලබා දීම තුල උසාවිය යන්න බය වෙලා තිබෙනවා. ඊළඟට මේ විදියට කොමිසමක් කරා ක්‍රියාත්මක වෙනවා නම් ගරු සභාපතිතුමනි මේ රටේ ශ්‍රේෂ්ඨාධිකරණය වැඩක් නැහැ. නීතිපති දෙපාර්තමේන්තුව වැඩක් නැහැ. මිනිත්තුවක කාලයක් තියෙනවා. හැම එකක්ම ජනාධිපතිතුමාට ඕන විදියකට නිදහස් කරන්න පුළුවන් Tamanට හිතවත් අය. මේක එක පැත්තකින් මේ කොමිසම මගින් මේ රටේ ශ්‍රේෂ්ඨාධිකරණයට අභියෝග කරලා තියෙනවා. මේ කොමිසම මගින් මේ රටේ නීතිපතිවරයාට අභියෝග කරලා තියෙනවා. මේ රටේ නීතිපති දෙපාර්තමේන්තුවට අභියෝග කරලා තියෙනවා. එහෙමනම් අපි අහනවා අද ශ්‍රේෂ්ඨාධිකරණයයි නීතිපතිවරයයි මේ රටේ නීති ආරක්ෂා කරන්න ඉදිරිපත් වෙනවද? එහෙම නැත්නම් මේ කැලෑ උසාවි මගින් ලබා දෙන තීන්දුව වලට යට වෙනවද කියලා ශ්‍රේෂ්ඨාධිකරණයයි නීතිපතිවරයයි අපි එතුමන්ලාගෙන් අහන්න කැමතියි. ඒ වගේම ගරු සභාපතිතුමනි මෙවැනි ඒ වගේම ගරු සභාපතිතුමනි ඊළඟට මේක ඇවිල්ලා මේ කොමිසම චූදිතයන්ව පිරිසුදු කරන කොමිසමක්. ඒ වගේම මේක ඇවිල්ලා පලිගැනීමේ චේතනාවෙන් පත්කරපු කොමිසමක් මේක. ඒ හින්දා මේ කොමිසමේ ක්‍රියාදාමවල් වලට මේ රටේ අධිකරණය මේ රටේ නීතිය යටපත් වෙන්න ඉඩ අරිනවද කියන එක අද අපි සියලු දෙනාම ඉදිරියේ තියෙනවා ගරු සභාපතිතුමනි. ඒ වගේම තමයි තව එකක් ගරු සභාපතිතුමනි අද වෙනකොට නීතිඥ සංගමයට මේ රටේ හිටපු නීතිඥ සංගමවල සභාපතිවරු ලියුමක් යවලා තියෙනවා. ඒ ලියුමක් යවලා ඔවුන් ඉල්ලලා තිබෙනවා නීතිඥ සංගමයට මේ වාර්තාව සභාපතිතුමියනි අද මාතෘකාව මැණික් කර්මාන්තය පිළිබඳව මාතෘකාව මේක අද නීතිය පිළිබඳ මාතෘකාවක් නෙමෙයි කරු සභාපතිතුමිය. මේ දේශ මන්ත්‍රීවරු කියන මන්ත්‍රීවරු මෙහෙමද හැසිරෙන්නේ පාර්ලිමේන්තුවේ? මල්ලේපොල් වගේ. යන්නේ කොහෙද මල්ලේපොල්? මෙහෙමද හැසිරෙන්නේ පාර්ලිමේන්තුවේ දේශ මන්ත්‍රීවරු? අපි මන්ත්‍රීතුමා ඔබතුමා මාතෘකාවට අනුව කතා අද නීතිය කියලා කියන්නේ මැණික්කා ස්වාභාරණ වගේම ඊටාම වටිනාකමක් තියෙන දෙයක්. ඉතින් මම මේ රටේ ඊටාම ඉහළ වටිනාකමක් තියෙන දෙයක් ගැන මම කතා කරන්නේ. ඒක තමයි රටේ නීති ආධිපත්‍යය. මේකත් වටිනවා. ඒ හින්දා මේක මැණික්කා ඔබතුමාගේ කාලය අවසන්. ගරු සභාපතිතුමනි ඊළඟට තියෙන දේ තමයි ඒ නීතිඥ මේ බාධා ප්‍රේමජයසේකර මන්ත්‍රීතුමා අධිකරණය ගැන කතා කරනවා. දැන් මාතෘකාව යන්නේ මැණික්කා ස්වර්ණපන්න අධිකාරිය ගැන. දැන් ඇත්තම අපිට හම්බුනේ විනාඩි 7යි. ඉතින් මේක වෙන විෂයක් ගැන කතා කරලා තේරුම් ගන්න නැහැ. මෙතුමා අධිකරණය ගැන කතා කරනවා. පහුගිය කාලේ සම්පූර්ණම දේශපාලන පරිගැනීමකට ලක් කරලා කටයුතු කළා තමුන්නාන්සලා. ඒතකොට බුදියාගෙන්ද හිටියේ? ඉතින් මේ නිසා මේ වගේ මේ වාද විෂය දැනගෙන කතා කරන්න පුරුදු වෙන්න ඔබතුමා. ඕක දැනගෙන ඔබතුමා දැනගෙන මොකද කතා කරන්නේ? මුජිබුර් රහමාන් මැතිතුමා ඔබතුමාගේ කාලය අවසන්. දැන් ඔබතුමිය මගේ කාලය අවසන්. ඔබතුමාගේ කාලය වැඩිපුර විනාඩි 2ක් දීලා තියෙනවා. ඔබතුමිය මගේ වෙලාව අවසන් කරන්න එපා. මට බාධා කළා. ඔබතුමා අවසන් කරන්න දෙන්න මට. මට අවසන් කරන්න දෙන්න. ඔබතුමාට වැඩිපුර විනාඩි 2ක් දීලා තියෙනවා. තව විනාඩි 2ක් කතාව. ගරු සභාපතිතුමියනි නීතිය කියලා කියන්නේ මේ රටේ මැණිකක්කා සමානයි. මේ මැණික්කා සමාන දෙයක් තමයි මම කතා කරන්නේ. ඉතින් ඒක නීතියට ගරු කරන්නේ නැති මිනිස්සුන්ට මේක අහගෙන ඉන්න බෑ. ඒකට මට කරන්න දෙයක් නැහැ. මේගොල්ලෝ හරියට අර
භූමිතෙල් ගහපු ගැරන්ඩි වගේ ඒකට මට මම ඒකට කරන්න දෙයක් නෑ. ඒ හින්දා ගරු සභාපතිතුමියන් අවසාන වශයෙන් අපි එකක් කියනවා මේ රටේ විධායකයට අවශ්‍ය විදියට මේ රටේ විධායකයට ඕන විදියට රටේ ශ්‍රේෂ්ඨාධිකරණයේ ඉන්න විනිශ්චයකරුවන්ට අභියාචනාකාරී අධිකාරියේ ඉන්න විනිශ්චයකරුවන්ට දෙන්න එපා. අඩු සභාපතිතුමිය මේ දැන් මේ තනිකරම මේ ගිය ආණ්ඩුවේ කරපු දේවල් තමයි මේ දැන් කියන්නේ. රංජන රාමනායක ශානි අබේසේකරලා එකතු වෙලා කරපු දේවල් නීතියක් තිබ්බද මේකේ? මේ මොනවද මේ කතා කරන්නේ? තනිකරම මේ අනවශ්‍ය දේවල් මේ කියන්නේ. මේ අද මාතෘකාවට ගැලපෙන දේවල් කතා කරන්න. කිසිම මේවට විරුද්ධ වෙන්න තිබේ ඒ කාලේ. අපේ කාලේ නෙමෙයි දැන් ඒ කාලේ විරුද්ධ වෙන්න තිබේ. ඔබතුමාලා තමයි මේ ඔක්කොම සම්පූර්ණ මේ තත්ත්වයට පත් කරේ. මේ රට සම්පූර්ණ විනාශ කරේ ඔබතුමාලා. ඔබතුමාලා තමයි මේ රට විනාශ කරේ නීතිය නැති සභාවේ කිරියාල් මන්ත්‍රීතුමා අද උදේ දේශපාලන පළකිරීම වාර්තා ඉදිරිපත් කෙරුවා. දිනේෂ් ගුරුවර්ධන සභානායකතුමා දේශපාලන පළකිරීම වාර්තාව ඉදිරිපත් කෙරුවා. ඒ අනුව එතුමාට අදහස් ප්‍රකාශ කරන්න පුළුවන්. අද විවාදය යන්නේ මැණික් හා ස්වර්ණාභරණ පන්ත ගැන මන්ත්‍රීතුමා. සභාවේ කතිකයන් නොමැති නිසා සභාව විනාඩි 10කට කල් තබනවා. తాවකාලිකව කල් තබනවා. The Voice of Parliament from TBC.